තියෙන මල් කඩන්න පුළුවන්ද මට එකක්? එක මලක් කඩන්න පුළුවන්ද? හා. නෑ, අනිත් පැත්තට දාමුකෝ තල කොළ බිස්ස පැත්තට. ඒ කියන්නේ මෙතෙන්ට හරි කොළයක් කඩාගෙන. මේ අපේ පිටිපස්සේ තියෙන්නේ මේ එයා ග්ලැසියර් කියලා ලෞටර්බ්‍රුනන් වල තියෙන මේ අපිට මේ හෙලිකොප්ටර් එකෙන් ගිහිල්ලා පැරෂුට් එකෙන් බහින්න පුළුවන්. අපි දැක්ක ගොඩක් පැරෂුට්ස් එහෙම යනවා. මේ ගණන් එහෙම දන්නේ නෑ. වැඩිය ගණන් නැතුව ඇති. ඉන්න බලමු අපි ගණන් තියෙනවා පෙන්නන්නම්. ඉන්න බලමු. Oh, glacier flight. Glacier flight කීයද? Jungfrau Nord. Franc 600. Frank 600යි. 1, 2, 3 packs. 4 packs, franc 700. අපි තොබ්ලරෝන් එක කෙනාද? මෙතන මේ ලෞටර්බ්‍රුනන් ඉඳලා මැටහෝන් වලට යන්න පුළුවන් සර්මැට් වල. කීයද ඒකේ ගාන තිබ්බේ? Franc 3200යි. Frank 3200යි. එතකොට මෙතන ලෞටර්බ්‍රුනන් වල ෆ්‍රැන්ක් 600යි එක්කෙනෙක්ට. මේ 1 to 3 person. 1 to 3 person. Frank 600යි. ලස්සන ඇති ඉතින් මේ පරිසරය බලන්න ඉතින් එහෙම මුදලක් වියදම් කරන්න පුළුවන් කෙනෙක්ට ඒක හොඳ ලස්සන අත්දැකීමක් වෙන්න ඇති ඉතින්. එයාලට ඕන පස් වෙන්න ඉඩ දෙන්න. අපි මේ දිය ඇල්ල යටට ඇවිල්ලා ඉන්නේ. අපි මේ දැන් 9:00මාරයි. ඒ වුණාට මෙතන මේ ටිකක් සෙනඟ ඉන්නවා. සෙනඟ එනවා. අපි ටිකක් වේලාසනින් එන්න ලෑස්ති වුණාට ඉතින් පොඩ්ඩක් පරක්කු වුණා. කට්ටිය ලෑස්ති කරගෙන එනකොට මේ දැන් පොඩ්ඩක් විතර සෙනඟ ටික ටික පිරෙනවා. එද්දි නිකන් රේන් කෝට් එකක් වගේ දාගෙන චුට්ටක් එන්න. ඇයි නිකන් බහිනවා වගේ උඩට එද්දි. තෙතයි සැඩල්ස් දාන්න එපා. ඇයි බිම ගොඩක් තෙතයි, නිකන් ට්‍රෙකින් ෂූස් වගේ දාන්න. ඇයි ලිස්සනවා තෙතයි. නිකන් සමහර තැනවල් වල වලවල් තියෙනවා වතුර පිරිලා. ඒ හින්දා ට්‍රෙකින් ෂූස් හොඳයි.